අපි දැන් ඉන්නේ කොළඹ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය 2025 DMICH එකේ. මේ වරක් ඉතාම සාර්ථක පොත් ප්‍රදර්ශනයක් පැවැත්වෙනවා. සැප්තැම්බර් 27 වෙනිදා ඉඳලා ඔක්තෝබර් 6 වෙනිදා දක්වා උදේ 9 රෑ 9 දක්වා ප්‍රදර්ශනය විවෘතයි. සෑහෙන ජනගහනයක් එනවා. අපි බලමු. එක්සිබිෂන් එකේ ටිකට් කවුන්ටර් එකේ රුපියල් 20ක් ඉතාම සුළු මුදලකට ඔබට පුළුවන් ඇතුළට එන්න. පුළුවන් මෙතනට ආවත් ෆොටෝ ෂූට් එකකට යන්න ඉතාම ලස්සන තැනක්. පරණ මාලිගාවක් වගේ ආකෘතියක් තියෙනවා. පොඩි අය පුළුවන් විශේෂයෙන්ම මේ වගේ මාලිගාවක ආකෘතියක ෆොටෝ ටිකක් ගන්න ලස්සනට. පොත් ඒ වගේම පාසල් උපකරණ විවිධ නවකතා හැම දෙයක්ම ඔබට ගන්න පුළුවන්. ඉතාම සාධාරණ මිලට ඇවිල්ලා බලන්න අමතක කරන්න එපා. ලබන 6 වෙනිදා දක්වා, ඒ කියන්නේ ඔක්තෝබර් 6 වෙනිදා දක්වා පැවැත්වෙනවා. ඔබට පුළුවන් කොළඹ පොත් ප්‍රදර්ශනයේ D hall එකේ අංක 3 D3 stall එකට ආවොත් ඕන පොතක් අරගෙන ඉවරලා අපේ තියෙන YouTube channel එකක් ඒක subscribe කරලා ඉවරලා වැඩි වට්ටම් දිනා ගන්න පුළුවන්. ඒක අමතක කරන්න එපා. අනිවාර්යෙන්ම කොළඹ පොත් ප්‍රදර්ශනයට ආවොත් D3 අනිවාර්යෙන් ස්ටෝල් එකට පැමිණෙන්න වැඩිම ඩිස්කවුන්ට් ප්‍රමාණයක් ඔබට ගන්න පුළුවන්. Travel with Nilan YouTube එක subscribe කරලා.